ආරම්භ කරන තුන්වෙනි ඔසුසල ලංකාවේ 65 වන ඔසුසල. ඉතින් ඊටම අත්‍යවශ්‍ය තැනක අපි මේක ආරම්භ කරන්නේ. අපේ බලාපොරොත්තුව තිබෙන්නේ අපේ රටේ තිබෙන ද්විතීක සහ තෘතීක රෝහල් 130 ආශ්‍රිතවම සහ ප්‍රධාන පෙළේ පෞද්ගලික රෝහල් ආශ්‍රිතව අපිට ඔස්සල් ආරම්භ කරන්න පුළුවන් නම් රාජ්‍ය ඖෂධ සංස්ථාවට එය ආර්ථිකම වශයෙන් අපිට ලාභදායීටත් වඩා මහ ජනතාවට සැලසෙන දැවැන්ත සේවාවක්. සමහර ලාවට සෞඛ්‍ය අමාත්‍යාංශය තුල ඖෂධ සැපයීමේදී මතුවන යම් යම් බාධාවලදී වුණත් අපේ ජනතාවට අඛණ්ඩව සේවාව සැපිය හැකි ආකාරය තමයි එහෙම ඔසුසල් ව්‍යාප්ත කරන එක. අපි ඔක්කොම බාරගත් ඉතාම අභියෝගාත්මක වැඩක්. සෞඛ්‍ය අමාත්‍යාංශයේ තියෙන අංකකයේ අභියෝගය තමයි ඖෂධ සැපීම. ඒකට බාධා එල්ල වෙන කරුණු ගණනාවක් තිබුණා. පහුගිය අවුරුදු 2-3 මීට කලින් ඖෂධ සැපීමේදී සිදු කරන ලද ජාවාරම් අක්‍රමිකතා නිසා සෞඛ්‍ය අමාත්‍යාංශය අපි බාර ගන්නකොට ෂොක් වෙලා හිටියේ. පැරලයිස් වෙලා තිබුණේ ඇත්තටම. නිලධාරීන් ආයතන කීපයක විමර්ශන වලට කටඋත්තර දෙන්න සිද්ධ වෙන තත්වයක් තිබුණේ. ඒකෙන් සාමාන්‍ය සෞඛ්‍ය වගේ විෂයකදී වැඩ කටයුතු වලට දිගටම බාධා පැමිණෙනවා. නමුත් ඒ විමර්ශන සිදු විය යුතුයි. එහෙම වෙලාවක එක පැත්තකින් නිලධාරී අපි මේකට වැඩ කරන අයත් අකර්මණ්‍ය කරමින් සහ පහුගිය වසර දෙකේදී අවශ්‍ය ඖෂධ තොග ඇනෝම් නොකිරීමේ අභියෝගයක් මුහුණ දීලා තිබුණා. අදත් රෝහල් වල පවතින ඖෂධ හිඟයට හේතු වෙලා තියෙන ඒක. නමුත් පහුගිය මාස 5-6 ඇතුළතදී ඔබ කණ්ඩායමක් හැටියට සභාපතිවරයා කළමනාකර අධ්‍යක්ෂතුමාගේ නායකත්වයේ මෙහෙයුම යටතේ ඔබ හැමදෙනාම කණ්ඩායමක් හැටියට දරන ලද උත්සාහයේ ඒ ප්‍රයත්නයේ ප්‍රතිඵල ලැබෙමින් පවතිනවා කියන එක ඔබට දැන් දැනෙන්නට ඕනි. එහෙම නැත්නම් මේ අපි බාර ගන්නකොට කරලා තිබුණ දේවල් වල හැටියට අද මේ තත්වෙන්වත් පවතින්න බෑ. තාම අපිට 100% අභියෝග ජයග්‍රහණය කරන්න බැරි වුණත් නමුත් අපි නිවැරදි මාවතට අවතීර්ණ වෙලා ක්‍රමානුකූලව මේ ඖෂධ සැපයීමේ ක්‍රියාවලිය ප්‍රතිෂ්ඨාපනය කරමින් ඉන්නවා. ඒ නිසා තමයි 2024 අවුරුද්දේ පළවෙනි මාස 5ේදී ටෙන්ඩර් 68ක් විතරක් කරපු ආයතනයක් වන SPC එක මේ අවුරුද්දේ පළවෙනි මාස 5ේදී 268ක් ටෙන්ඩර්ස් කරගන්න පුළුවන්කම ලැබුණේ. ඒ වගේම අපි බලාපොරොත්තු අපි දැන් පේන හැටියට ඔබ ඒ ප්‍රසම්පාදන ක්‍රියාවලිය නියමිත කාලයට සිදු කිරීමේ ප්‍රතිඵලයක් හැටියට ලබන වසරේදී අපිට අපේ රජයේ රෝහල් සඳහා අවශ්‍ය ඖෂධ ගුණාත්මක තත්ත්වයෙන් අඛණ්ඩව සැපයීමේ බලාපොරොත්තුවක් අපට තිබෙනවා. ඒ අතරේ අපි තවත් විකල්ප හොයා ගන්නත් ඕනේ. අපේ සැපයීම් ජාලයේ සැපයීම් කරුවන්ගේ තිබෙන සමහර දුර්වලතාවයන් වලටත් ඒකටත් අපි දැන් විශේෂයෙන්ම ආණ්ඩුව අතර ගවර්න්මන්ට් ටු ගවර්න්මන්ට් ක්‍රමවේදයකට යම් ඖෂධ ප්‍රමාණයක් සපයා ගැනීම සඳහා වෙන ක්‍රියාවලිය අවසන් අධීරිය අපි ඉන්නේ. ඒක සාර්ථක කරගත්තාම මේ ප්‍රශ්නෙට සැලකිතු මට්ටම උත්තරයක් ලබා දෙන්න පුළුවන්. ඇත්තටම ඔබ මහන්සිීමේ ප්‍රතිඵලය තමයි ඒක. ඒ වගේම මතක තියාගන්න ඖෂධ වෙළඳාම නැත්නම් මේ ව්‍යාපාරය කියලා කියන්නේ අධික ලාභ ලබන තැනක්. අපේ මහාචාර්ය සේනක විවිලේ මැතිතුමා ඖෂධ සංස්ථාව ආරම්භ කරලා මේ වෙනුවෙන් දිවි හිමියෙන් සටන් කරලා එතුමාගේ ජීවිතයත් නැති වුණා. ඒ ජාවාරම්කාරී අය නේද මේ પરම්පරාවල වර්තමානයේ අය තවමත් සක්‍රියව ඉන්න බව මතක තියාගන්න. ඒ අය රාජ්‍ය ඖෂධ සංස්ථාවට බලපෑම් කරන බව මතක තියාගන්න. මේ දවස්වල ඊටම කුඩා කණ්ඩායමක් සමාජ මාධ්‍යත් උපයෝගී කරගෙන මේ මොහොතේදී මේ ඖෂධ සැපයීම ප්‍රතිෂ්ඨාපනය කරන්නට කටයුතු කරන අවංකව වැඩ කරන ධාරීන්ට එරෙහිව කටයුතු කරන බව පේනවා. එයාට උවමනාව තිබෙන්නේ ඒ අවංකව වැඩ කරන ධාරීන් අධෛර්යමත් කරලා නේද? ඔවුන්ගේ පවුල් වලට යම් බලපෑමක් කරලා ඒ අය මේකෙන් ඉවත් කරන එක. ඒක අපිට සමාජ මාධ්‍ය බැලුවහම දැන් එකක් විතරක් නෙවෙයි බුද්ධ්‍යංශ වාර්තාවකනුත් කරුණු තහවුරු වුණා. ඊටම කුඩා කණ්ඩායමක් සමහර දේශපාලන පක්ෂ වල සම්බන්ධ කණ්ඩායමක් සහ ඇත්තරම සමහර ඖෂධ සමාගම් වලින් වැටුප් ලබන කණ්ඩායමක්. ඒ අය මේක සැලසුම් සහගතව මේ ක්‍රියාවලිය දියත් කරමින් ඉන්නවා. ඒකෙන් කරන්න හදන්නේ දැන් මේ අපි ඖෂධ හිඟය මගහැරගෙන ක්‍රමානුකූලව මේක යථාවත් කරමින් ඉන්නකොට එය කඩාකප්පල් කිරීම තමයි එයාගේ අරමුණ බවට පත් වෙලා තිබෙන්නේ. ඒක අපි කියලා ඉඩ දෙන්නේ නැහැ.
අපි එකට මොහොන දෙමු. ඔක්කොම සෙල්ලම් දාන්න පුළුවන් වෙන මේ තව මාස කිහිපයක් පමණයි. මේක අපි හරි තැනකට ගෙනාවට පස්සේ මේ වැඩ කටයුතු කරගන්න පුළුවන්. ඉතින් ගුණාත්මක තත්වයෙන් ඉහළ ඖෂධ රාජ්‍ය රෝහල් වල සපයන අතරෙම ප්‍රමිතියක් සහිත ගුණාත්මක තත්වයෙන් ඉහළ ඖෂධ සාධාරණ අඩු මිලකට සපයීමට සඳහා තමයි අපි මේ ඔස්වල් ජාලය ව්‍යාප්ත කළ යුතු